අයිබෝන් ජයන්ත කත බැංකුවේ ඉඳලා කතා කරන්නේ. අපි කතා කරමු අද අලුත් වීඩියෝ ලෙසන් එකකින් මම උත්සාහ කරනවා ඔයගලන්ට කියලා දෙන්න. ඕපනින් බෙල් එකත් එක්ක ට්‍රේඩ්ස් වලට එන්ටර් නොවීමේ වැදගත්කම. Don't be an opening bell trader. එතකොට දැන් ට්‍රේඩින් වලදී අපි දන්නවා මේ ඕපනින් බෙල් එක ගැන අතරම මේ දැන් නිව්යෝර්ක් ස්ටොක් එක්ස්චේන්ජ් එකේ නැත්නම් නැස්ඩැක් ඒ වගේ එක්ස්චේන්ජස් වල මාකට් ඕපන් එකේදී ගලෝ බෙල් එකක් ගන්ටාරයක් නාද කරනවා. ඒක හරි යුනික් ෆීචර් එකක්. ඉතින් මේ බෙල් එකේ නාදයත් එක්කම තමයි මාකට් එකේ ට්‍රාන්සැක්ෂන් ස්ටාර්ට් වෙන්නේ, ට්‍රේඩින් ස්ටාර්ට් වෙන්නේ. ඉතින් දැන් ගොඩක් ට්‍රේඩර්ස්ලා විශේෂයෙන්ම ස්කැල්පර්ස්ලා කියන එක ඔයගොල්ලෝ දන්නවා අපි කලින් වීඩියෝස් වල කතා කරලා තිනවා. ඒ කියන්නේ බොහොම සුළු තප්පර ගානක විනාඩියක දෙකක පොඩි කාලයක් ඇතුළත ලොකු වොලියුම්ස් බයි සෙල් කරන අයට තමයි කියන්නේ ස්කැල්පර්ස්ලා කියලා. ඉතින් ඒකට ටිකක් ලොකු බයින් පවර් එකක් තියෙනවා නම් තමයි සාර්ථකව ස්කැල්පින් කරන්න පුළුවන්. සා ලොකු ස්කිල් එකක් ඕන. මගේ උපදෙස අලුත් ස්ටේජ් එකේ නම් ඔයගොල්ලෝ ඉන්නේ ප්ලීස් කරන්න එපා ස්කැල්පින්. මොකද ඒක හරි highly risky trading system එකක්. ඉතින් නමුත් ගොඩාක් අය මන්ට සල්ලි හොයන්න මේ ස්කැල්පින් වලින් අමාරුම එකෙන් තමයි ට්‍රේඩින් ඉගෙන ගන්න පටන් ගන්නෙ. ඒක එහෙම නෙමෙයි වෙන්න ඕනේ. ඒක රිවර්ස් එකටයි වෙන්න ඕනේ. ඒ කියන්නේ ස්ලෝම ටයිම් ෆ්‍රේම් එක, ලොකුම ටයිම් ෆ්‍රේම් එකකින් පොඩි සල්ලි ප්‍රමාණයකට තමයි ට්‍රේඩ් කරන්න ඉස්සෙල්ලාම ස්ටාර්ට් කරන්න ඕනේ. ඒක වෙනම කතා කරන්න ඕන මාතෘකාව. ඉතින් මම කියන්නේ මේ වීඩියෝ එකේ මම කියන්න උත්සාහ කරන්නේ මේ ඕපනින් බෙල් එකත් එක්ක ඕගොල්ලෝ ට්‍රේඩ්ස් වලට ගොඩාක් අය එන්ටර් වෙනවා. ඒක කරන්න එපා. ඉතින් දැන් මේක මම මේ ඔයගලන්ට කියලා දෙන අතර මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකේ මමත් ට්‍රේඩින් ස්ටාර්ට් කරපු මුල් කාලේ මට හරි උමනාවක් තිබ්බා ඉක්මනට සල්ලි හොයන්න. ඉතින් ඒකෙන් උනේ ඇත්තටම තිබ්බ සල්ලිත් නැති කරගත්ත එක. ඉතින් ඔයගලොන් ඕපනින් බෙල් එකත් එක්ක ට්‍රේඩ් කරනවා නම් කරුණාකරලා ඒ ක්‍රමේ නවත්තන්න. නවත්තලා ඉස්සෙල්ලාම මේ වීඩියෝ එක අහන්න. අහලා ඔයගලන්ගේ ට්‍රේඩින් ප්ලෑන් එක වෙනස් කරගන්න. ඉතින් ඕපනින් බෙල් එකේදී සිද්ධ වෙන්නේ එකපාරටම මාකට් ඕපන් එකත් එක්ක හයි ෆ්‍රීකවන්සි ට්‍රේඩ්ස් ගොඩාක් ඇක්ටිවේට් වෙනවා. ඒ වෙලාවට අපිට රිටේල් ට්‍රේඩර්ස්ලා විදිහට අපිට ප්‍රයිස් ඩිරෙක්ෂන් එකක් මේක අද බුලිෂ්ද අද බෙරිෂ්ද එහෙම නැත්නම් සයිඩ්වේස් මේ කිසි දෙයක් අපිට තෝරගන්න බෑ. ඉතින් ඒකේ සිද්ධ වෙන්නේ අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණාම අපි හිතමු බයි ට්‍රේඩ් එකකට එන්ටර් වුණා කියලා. ඕක පහසුවෙන්ම අපිට against යනවා. ඉතින් අපි ස්ටොප් අවුට් වෙනවා. එතකොට අපි තප්පර ගානක තුස මාකට් එක ඕපන් වෙලා අපි ෆස්ට් ලොස් එක ගන්නවා. එහෙම නැත්නම් ෂෝට් ට්‍රේඩ් එකකට ගියොත් එහෙම සමහරවිට ඒ ෂෝට් එකේ අපි ස්ටොප් අවුට් වෙලා මාකට් එක උඩට යන්න පටන් ගන්නවා. අපි ට්‍රේඩ් එකෙන් අපිව අයින් වෙලා අපිට ලොස් එකක් තමයි ස්ටාර්ට් එකේම හම්බ වෙන්නේ. ඒ නිසා ඕක මට සිද්ධ වුණා මුලදී. ඉතින් මාකට් එක ස්ටාර්ට් කරපු ගමන් අපි තියෙන එක්සයිට්මන්ට් එකට ඇත්තටම අපිට හරි උනන්දුවක් තියෙනවා මේ ඉක්මනට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. ඒක එහෙම කලබල වෙන්න එපා. ඇත්තටම මාකට් එකට පොඩ්ඩක් ප්ලේ වෙන්න ඉඩ හරින්න. first few minutes විශේෂයෙන්ම මගේ උපදේශ නම් ඇත්තටම පළවෙනි විනාඩි 15ම අතාරින්න. වඩා හොඳයි පළවෙනි විනාඩි 30ම අතාරින්න පුළුවන් නම් සහ higher time frames වල ට්‍රේඩ් කරන්න මම කලින් වීඩියෝස් වල ඔයගලන්ට පැහැදිලි කරලා දීලා තියෙනවා. 5 minute 15 minute 1 hour ඒ වගේ time frames වල ඉතින් first මේ 1 minute 2 minute charts වල ට්‍රේඩ් කරනවා නම් ට්‍රේඩ් කරන්න අත්‍යවශ්‍යම නම් නමුත් පුළුවන් තරම් first few minutes අතරින් අතහැරලා හොඳ clear trade එකක් ගන්න. ඉතින් ගොඩාක් professional traders-ලා මේ first few minutes වල එන්නේ trades වලට ඒගොල්ලෝ බලනවා මාකට් එක පොඩ්ඩක් ප්ලේ වෙන්න දීලා අද bullish අද bearish ඊළඟට sideways මේ ආදි වශයෙන් ඊට පස්සේ ඒගොල්ලෝ try කරනවා price direction එකක් හොයාගන්න. දැන් මම උනත් trade කරද්දී පළවෙනි විනාඩි 5-10 පුළුවන් තරම් අයින් වෙලා ඉන්නේ. ස්ක්‍රීන් එක ඉස්සරහා හිටියොත් trade එකකට එන්ටර් වෙන්න හිතනවා නම් කරුණාකරලා එළියට යන්න පොඩි walk එකක් හරි දාලා විනාඩි 15කින් 20කින් 30කින් පස්සේ ආවිල්ලා වාඩි වෙන්න. price direction එක හොයාගන්න ඒක ඉතාම පහසු. ඊට පස්සේ සහ ඉතින් දැන් මේ පළවෙනි විනාඩි ටික අයින් කරලා ඊට පස්සේ safestම trade කරන විදිහ මම කියලා දෙන්න. දැන් ඔයගොල්ලෝ trade කරද්දී use කරන major moving averages සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ screen එකේ පේනවා ඇති. මම use කරනවා 8 exponential moving average එක සහ මේ සුදු කඩේලකින් පේන එක. ඊට පස්සේ 20 period moving average එක මේ yellow line එක. ඊට පස්සේ 200 period moving average තමයි purple line එක. ඔය තුන විතරයි use කරන්නේ විශේෂයෙන්ම. එතකොට ට්‍රේඩ් කරන්න සේෆස්ම විදිය තමයි ඔයගොල්ලන්ට මාකට් එක ඕපන් වෙන පැත්තට ඕපන් වෙන්න දෙන්න. එතකොට ඔයගලන්ට
විනාඩි 5 10 15 නැත්තම් පැයක් විතර යනකොට පේනවා අද ඩිරෙක්ෂන් එක උඩට දෙයටද කියලා. ඉතින් දැන් SPY නැත්නම් S&P 500 ඉන්ඩෙක්ස් එකත් බලන්න කොයිද යන්නේ කියලා. යා ගැප් අප් වෙලා උඩට යනවා නම් එතකොට ඕගොල්ලොන් මම දෙන උපදෙස් තමයි පුළුවන් තරම් buy entry එකකට ඕගොල්ලොන් ට්‍රේඩ් කරන ට්‍රිගර් එකත් ගැප් අප් වෙලා උඩට යන buy entry එකකට enter වෙන්න. මොකද එතකොට මාකට් එකේ සෙක්ටර් එකේ ඉන්ඩෙක්ස් එකේ ඔක්කොගේම සපෝට් එක ඔයගලන්ට හම්බ වෙන නිසා දැන් ඒ විදිහට ට්‍රේඩ් කරපුවම සිද්ධ වෙන්නේ ඔයගලන්ගේ කැපිටල් ප්‍රිසර්වේෂන් එකත් සිද්ධ වෙනවා. ඊළඟට හොඳ රිස්ක් මැනේජ්මන්ට් එකකුත් කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම මේගොල්ලන්ට ඔයගලන්ට chart එකකින් එක්ස්ප්ලেইন කරන්නම්. මේජර් මූවිං ඇවරේජ් එකකට එන ෆස්ට් පුල් බෑක් එකෙන් ට්‍රේඩ් එක ගන්න විදිහ. ඒක තමයි ඊටාම හොඳ විදිය. ෆස්ට් ෆිව් මිනිත්ස් අතාරින්න ඊට පස්සේ ඕගලන්ට මේජර් මූවිං ඇවරේජ් එකකට එන ෆස්ට් පුල් බෑක් එකෙන්ම ට්‍රේඩ් එක ගන්න පුළුවන්. වඩා හොඳයි 20 පීරියඩ් මූවිං ඇවරේජ් එකකට එන පුල් බෑක් එකක් ගන්න පුළුවන් නම් මේ බලන්න මේ GSX chart එක මේක ඒගොල්ලන්ට පේනවා ෆස්ට් පුල් බෑක් එක. දැන් මේ yellow line එක තමයි 20. ඒකට එන ෆස්ට් පුල් බෑක් එක තමයි මෙතන තියෙන්නේ මේ මෙන්න මෙතන. එතකොට මේ හරිය වගේ ඔයගොල්ලන්ට පේනවා මේ මුළු රෙඩ් ලයින් එක රෙඩ් කැන්ඩල් එකම මේ ග්‍රීන් කැන්ඩල් එකෙන් ගත්තා. ඒක හොඳ බුලිෂ් සයින් එකක්. එතන ඉඳලා මේ ග්‍රීන් එකේ හයි එකට උඩින් අපි ෆස්ට් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. එතකොට අපේ රිස්ක් එක ඇවිල්ලා එක කැන්ඩල් එකයි. ඒ කැන්ඩල් එක තමයි මේ ග්‍රීන් කැන්ඩල් එක. රයිට්. ඔයගොල්ලන්ට පැහැදිලිද මේක? මම තව පොඩ්ඩක් මෙන්න මේව කරොත් දැන් පේනවනේ. එතකොට මෙයා ඕපන් වුණා. අපි මේ හරිය මේ කිසිම තැනක අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ නැහැ. මේ මුළු මෙතන මේ ඕපන් එකේ ඉඳලා මේ මුළු ඒරියා එකේම අපි ට්‍රේඩ් වල නැහැ. ඉතින් එතකොට යාට ඕන තරම් ස්පේස් තියෙනවා ප්ලේ වෙන්න. ඊට පස්සේ අපිට ඕන තරම් ටයිම් තියෙනවා ප්‍රයිස් ඩිරෙක්ෂන් එක හොයාගන්න. එතකොට මාකට් එක S&P 500 ඉන්ඩෙක්ස් එකත් බුලිෂ් නම්. එතකොට දැන් මේ GSX කියන ටිකර් එකත් බුලිෂ් නම් අපි බලන් ඉන්නවා අර ස්නයිපර් කෙනෙක් වගේ අපේ ඔපචුනිටි එක එනකම්. එතකොට මේක තමයි ෆස්ට් මූව් ඔපචුනිටි එක. ෆස්ට් පුල් බෑක් එක මේජර් මූවිං ඇවරේජ් එක 20. ආපු ෆස්ට් පුල් බෑක් එක බුලිෂ් එන්ගල්ෆින් හොඳ පැටර්න් එකක්. එතකොට අපේ රිස්ක් එක හරියම ඩිෆයින් රිස්ක් එකක්. එක කැන්ඩල් එකයි මේ ග්‍රීන් කැන්ඩල් එක. එතකොට මෙන්න මේ උස තමයි ට්‍රේඩ් එක අපිට ගේන්ස් ගියොත් අපිට නැති වෙන්න තියෙන ඩොලර් ප්‍රමාණය. නමුත් පේනවා නේද රිවෝඩ් එක කොච්චරද කියලා. එතකොට 1 to many ඔයගලන්ට 1 to 2 නම් එහෙමයි 1 to 3 නම් එහෙමයි. එහෙම නැත්නම් ට්‍රේලින් ස්ටොප් එකක් දාලා මෙයාගේ ට්‍රෙන්ඩ් එක මුළු ට්‍රෙන්ඩ් එකම රයිඩ් කරන්න පුළුවන්. රයිට්. ඉතින් මේක තමයි සේෆස්ම විදිය. මම එකයි කියන්නේ don't be an opening bell trader. බෙල් එක නාද වුණාට පස්සේ ට්‍රේඩ්ස් ටික මේ ටිකර්ස් ටිකට ප්ලේ වෙන්න අරින්න. ප්ලේ වෙලා එදා දවසේ හොඳම ටිකර්ස් ටික ඔයගලන්ට පුළුවන් ස්ක්‍රීනර් එකකින් හොයාගන්න ෆිල්ටර් එකකින්. ඊට පස්සේ ඒ හොයාගන්න ෆිල්ටර් එකකින් හොයාගන්න ට්‍රේඩ් ටිකර්ස් ටික තමයි වාගේ ඩේලි වොච් ලිස්ට් එක. ඒ වොච් ලිස්ට් එකේනොත් ඔයගලන් මල්ටි ස්ක්‍රීන් තියනවා නම් එහෙමයි නැත්නම් එකින් එකට මාරු කර බලන්න හොඳම පැටර්න් එක දෙන හොඳම ඉදා දවසේ හොඳම ප්ලේයර් අරගෙන ඒකේ ෆස්ට් පුල් බෑක් එක ට්‍රේඩ් කරන්න. එතකොට මේජර් මූවිං ඇවරේජස් කොහොම මම ඔයගලන්ට කිව්වා 8 20 200 යූස් කරන්නේ. සමහර අය ඉන්නවා 10 10 එක්ස්පොනෙන්ෂල් නැත්නම් 12 එක්ස්පොනෙන්ෂල් යූස් කරන අය. ඊට අමතරව 26 සිම්පල් මූවිං ඇවරේජ් එක එහෙම නැත්නම් 50 සිම්පල් මූවිං ඇවරේජ් එක. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකේම මේ නියමයක් නැහැ මෙන්න මේකයි වෙන්න ඕනේ කියන එක. නමුත් ගොඩාක් කලකට මම ෆස්ට් පුල් බෑක් එක කැමති ප්ලේ කරන්න මේ 20 සිම්පල් පීරියඩ් මූවිං ඇවරේජ් එකට එන එක අටත් නරක නැහැ. අටෙනුත් ඕන තරම් බවුන්සස් තියෙනවා. නමුත් මේ 20 සේෆස්ම එක කියලා මට මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම දැනගෙන තියෙන්නේ. ඉතින් ඒක ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක අනුව ඕගොල්ලන්ට සේෆ් විදියට ඕගොල්ලන් ට්‍රේඩ් කරාට කිසි ගැටලුවක් නැහැ. වඩා වැදගත් දේ තමයි ෆස්ට් පුල් බෑක් එක වෙනකන් ඉවසගෙන ඉන්න එක. ඒක ඕගොල්ලන්ගේ ඩිසිප්ලින් එකේම කොටසක් අනිවාර්යෙන් විය යුතුම තියෙන කාරණාවක්. දැන් මේ ට්‍රේඩ් එක බලන්න මේක ඇවිල්ලා 8 exponential moving average එකට එකෙන් පුල් බෑක් වෙන ට්‍රේඩ් එකක්. එතකොට මේක ඕපන් වුණා. ඕපන් වෙලා පුල් බෑක් වුණා. මේ white මේ කඩේරක් තියෙන්නේ සුදු කඩේරක්. ඒක අපේ 8 exponential moving average එක. ඊට පස්සේ අන්තිම මුළු රෙඩ් එකම මේ ග්‍රීන් එකෙන් ගත්තා. එතකොට මේක bullish engulfing pattern එකක්. එතකොට අපේ risk එක කැන්ඩල් එකයි. එතන ඉඳලා බලන්න මෙයා මූණ 1 to 3 විතර මූණ. ඒගොල්ලන්ට 1 to 2 වලින් profit එක අරගන්න පුළුවන්. නැත්නම් 1 to 3 වෙනකන් හරි මේක රයිඩ් කරන්න පුළුවන්. right.
ඒ ඇවිල්ලා 8 exponential එකට එකෙන් වෙච්ච bounce එකක්. මේක බලන්න මේකේ තව තියෙනවා 20 period moving average එකෙන් ගිහපු bounce එකක් අපි කියමු මෙන්න මේ වගේ එක ඉතින් උඩට අපි trade එක ගන්නවා මේක තමයි අපේ first candle එක sorry ඒක නෝන අපි trade එක enter වෙන්නේ මේ 20 bounce එකේ. ඒතකොට මේක තමයි අපේ first candle එක. මේ line එක අපි අයින් කරමු. එතකොට මේ candle එක තමයි අපේ risk එක. මෙන්න මේ candle එක අපේ risk එක. එතකොට ඔයගොල්ලන් බලන්න reward එක මේ තරම් දුරට වුණත් right කරන්න පුළුවන්. මේ yellow line එකෙන් සිද්ධ වෙන bounce එකක්. ඉතින් අතර මෙතන yellow විතර නෙවෙයි එතන මේ white line එකක් තියෙනවා. මොකද්ද 8 exponential moving average එක. ඒ moving average crossover එකක්. ඉතින් moving average crossover එකක් කියන්නේ strong. දැන් උඩට සිද්ධ වෙනවා නම් 8 exponential moving average එක 20 cross කරලා උඩට යනවා නම් ඒ කියන්නේ shorter moving average එක longer period moving average එක cross කරලා උඩට යනවා නම් එතන ඒ cross වෙන තැන හොඳ bullish signal එකක්. ඒ වගේ මේක පහළට 8 cross කරලා ඒ කියන්නේ 20 cross කරලා 8 පහළට යනවා නම් ඒ crossover එකෙන් cross වෙන තැන හොඳ bearish signal එකක්. ඒක අපි වෙනත් දවසක වීඩියෝ එකකින් කතා කරමු. ඒක මේ නමුත් ඒක ඉතාම වැදගත් කාරණාවක්. ඉතින් මෙතන moving average crossover එකක් සිද්ධ වෙනවා. ඒ සිද්ධ වෙන තැනම අපි මේ first candle එක risk කරලා buy entry එකකට යනවා. ඊට පස්සේ 1 to 2 risk to reward තියෙන trade එකකට enter වුණා වෙනවා. ඒ වගේම තමයි පහළට අපි short entry එකකට යනවා නම් දැන් මේ area එකේ ඔක්කොම open වෙලා මේක තමයි first pull back එක. ඒතකොට first pull back එක 20 bounce වෙලා එතන ටිකක් candles ටිකක් වැඩි එතන මම ටිකක් දිගට ගන්න දින්නම් 20 bounce වෙලා එන candle එක මේක. එතකොට අපේ risk එක වෙන්නේ ඒ candle එකේ උස එතන ඉඳලා මේ වගේ පහළට ඕගලන්ට trade එකක් තියෙනවා. එතකොට මේ අපි risk කරන candle එක තමයි මෙන්න මෙයා. මේ circle එකක් දැම්මේ. ඒක ඇතුලේ තියෙන first red candle එක තමයි risk එක අපේ. එතනින් පහළට තමයි අපි break out එක ගත්තේ. ඊට පස්සේ අපිට ඉතින් trend එක right කරන්න පුළුවන්. තව උදාහරණයක් පෙන්නනවා SQ වල SQ එකේ බලන්න මෙන්න මේ candle එක SQ එකේ open වෙලා ඊට පස්සේ ආ 20ට pull back වෙනවා. pull back වෙනවා තැන් දෙකක් ඇත්තටම මෙන්න මේ තැන් දෙකේම අපි ඔන්න first pull back එක ගමු. ඊට පස්සේ මම circle එකක් දාලා පෙන්නන්න මෙන්න මෙතන අපි trade එකට enter වෙනවා කියලා හිතමු. මෙන්න මේ entry එක එහෙම නැත්නම් අපිට මෙන්න මේ ඒක මිස් වුණා නම් මෙන්න මේකත් තව entry එකක්. right ඔය තැන් දෙකේම අපිට trade එකට enter වෙන්න පුළුවන්. ඒකෙසේ වෙතත් ඒ entry එක ගත්තා නම් ඔයාලට මෙන්න මේ මුළු trend එකම right කරන්න පුළුවන්. මෙතන 1 to 1 to 5 විතර තියෙනවා risk to reward ratio එකක්. හොඳ trade එකක්. ඉතින් එතන වාසිය වෙන්නේ ඔයගලන්ට පේනවද දන්නේ එතන මේ 20 bounce එක විතරක්ම නෙවෙයි. එතන තව විශේෂ අවස්ථාවක් තියෙනවා මේ red line එක තියෙනවා මෙතන. ඒක ඇදලා yesterday close price එක. ඉතින් yesterday close price එක කියන්නේ හොඳ support එකක්. නැත්නම් උඩට බැලුවොත් හොඳ support එකක්. නැත්නම් short entry එකකට නම් හොඳ resistance එකක්. ඉතින් ඒ වගේ එකක moving average එකයි ඒ වගේ resistance line එකකුයි කින් bounce වෙලා පහළට එනවා නම් ඒක strong move එකක් ගන්න පුළුවන් trade එකක් කියලා අපි දන්නවා. ඉතින් මෙතන ඒ දෙකම සිද්ධ වෙන නිසා හොඳ entry එකක්. ඉතින් ඔන්න ඕක තමයි safest method එක ඔයගලන්ට trade කරන්න ඕන විශේෂයෙන්ම ආරම්භක අවස්ථාවේ scalping වලට යන්න එපා. හොඳ trend trades වලට හොඳ trend එක බලලා හොඳට trend එක ride කරන්න. ඒකෙන් ඔයගලන්ට ඔයගලන්ගේ capital එක preserve වෙනවා. safe ඒ වගේ trade කරන එක ඊළඟට ඔයගලන්ගේ money management නැත්නම් ඔයගලන්ගේ risk එක manage කර ගන්න පුළුවන් හොඳ clear risk to reward ratio එකක් තියෙන trade වලට විතරක් enter වෙන්න පුළුවන්. සහ මේ first pullback එක හරි solid candlestick pattern එකක් ගොඩක් වෙලාවට දෙනවා. සහ ඒක මුළු සමස්ත traders ලා මේ වෙලාවේ බලන් ඉන්න නිසා ඒක peak time එක නිසා හොඳට move වෙනවා. ලොකු volumes වලින් move වෙනවා. ඉතින් liquidity issue එකක් එන්නේ නැහැ. හැමෝම මේ trade එක recognize කරන නිසා ඒ ගොඩාක් අය වෙලාවට ඒ trade එකට enter වෙනවා. ඉතින් ඒක ඒ නිසා තමයි ඒක high probability trade එකක්. කියන්නේ එතන traders ලා විදිහට අපිට අවශ්‍යත් ඒ high සම්භාවිතාව මම අර කලින් කිව්වේ අපේ පැත්තේ වාසියට තියෙන අවස්ථාවක් ඒක.
ඉතින් ඒ වගේ high probability trades වලට එන්ටර් වුණාම අපිට profit කිරීමේ අවස්ථාව ඉතාම වැඩි. ඉතින් අපිට අවශ්‍යත් ඒකයි ට්‍රේඩර්ස්ලා විදියට බිස්නස් එකක් මේක. ඉතින් profit එකක් තියෙන opportunity එකක් තියෙනවා නම් විතරයි අපි බටන් එක ඔබන්නේ. ඉතින් මෙන්න මේක ඒ වගේ අවස්ථාවක්. ඉතින් පුළුවන් තරම් ඔයගොල්ලෝ first pull back එක trade කරන්න පටන් ගන්න. opening bell එක අතාරින්න විනාඩි 15ක් 30ක් විතර යනකම්. ඊට පස්සේ major moving average එකකට එන විශේෂයෙන්ම 20 period moving average එකට එන first pull back එක trade කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේක බොහොම හිමීට business එකක් විදියට safe කරගෙන යන්න පුළුවන්. ඉතින් මේක තමයි මට අද කියා දෙන්න උවමනා වුණ ලෙසන් එක. ඉතින් දිගටම අපේ වීඩියෝස් වලට සම්බන්ධ වෙන්න. ඔය දැන්ට වීඩියෝ අපි දාලා තියෙන පබ්ලිෂ් කරලා තියෙන වීඩියෝස් පුළුවන් තරම් බලන්න. ඒක බලලා ඒවෙන් ඉගෙනගෙන සිමියුලේටර් එකේ ට්‍රේඩ් කරන්න. කරුණාකරලා ගොඩාක් අය මගෙන් ප්‍රශ්න අහනවා. මම හැම වීඩියෝ එකෙම කියනවා අලුත් ප්ලැට්ෆෝම් එකක් අරින්නේ කොහමද? සල්ලි දාන්නේ කොහමද? මම කියන්නේ ට්‍රේඩර් කෙනෙක් විදිහට ඕවා නෙමෙයි ඔයාලට තියෙන්න ඕන ප්‍රශ්න. ඔයාලට තියෙන්න ඕන ඔය candlestick patterns ගැන issues එහෙම නැත්නම් moving averages වලින් use කරන්නේ trade කරන්නේ කොහොමද ඊළඟට indicators වල තියෙන අලුත් දේවල් මොනවද ඊළඟට මේ supply නැත්නම් demand levels එහෙම නැත්නම් support resistance level මේවා identify කරගන්නේ කොහොමද මේවෙන් bounce එකක් ගන්න කොහොමද money management කියන්නේ මොනවද risk management කියන්නේ මොනවද trading plan එකක් කියන්නේ මොනවද මෙන්න මේවා තමයි වාර්තා තියෙන ඕන ප්‍රශ්න ආරම්භක අවස්ථාවේ එහෙම නැතුව ඔයාගේ ප්‍රශ්න කියන්නේ අලුතෙන් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක් අරින්නේ කොහොමද ඩොලර් 100ක් 200ක් ඩිපොසිට් කරන්නේ කොහොමද මේවා නම් ප්‍රශ්න ඒක හොඳ ලකුණක් නෙවෙයි ඒ නිසා මහන්සි වෙන්න පුළුවන් තරම් ෆස්ට් 2 years වලදී knowledge එක gain කරගෙන skill එක develop කරගන්න simulator එකක simulators ඕන තරම් free trading simulator කියලා Google එකේ ගහන්න එතකොට ඔයගලන්ට ඕන තරම් හොයාගන්න පුළුවන් ඒක මේ සමහර අය මගෙනුත් ආන අය ප්‍රශ්නේ මම උත්තර දෙනවා හැමෝටම නමුත් ඒක ඇත්තටම මගෙන් අහන්න තරම් අවශ්‍ය ප්‍රශ්නයක් නෙමෙයි. ඔයගොල්ලන් Google එක ඕන තරම් ඔළුවට එන ඕන ප්‍රශ්නයක් Google එකේ ගහන්න. එතකොට ඔයගොල්ලන්ට උත්තර ගොඩාක් හම්බ වෙනවා. ඒවෙන් පුළුවන් තරම් කාලය යොදවන්න. ඔයගොල්ලෝ දන්නේ නැත්නම් මම කියන්නම් successful trader කෙනෙක් වෙන්න screen time එක 10000 hours අවශ්‍යයි. live market එකේ screen time ඒ කියන්නේ live market එක trade කළා 10000 hours වත් trade කරාම තමයි ඔයාව consistent trader කෙනෙක් වෙන්නේ. ඉතින් ඒක මේ mathematically කියනවා නම් දවසට පැය 6ක් live screen time into 5 years. ඒ කියන්නේ දවසට පැය 6ක් දිනපතා දවස් 365ක් මාකට් එක ට්‍රේඩ් වෙන්නෙත් නැහැ. දවස් 250යි තියෙන්නේ. දවසට පැය 6 ගානේ දින 365ක් ට්‍රේඩ් කරොත් අවුරුදු 5ක් ගියාම තමයි ඔයාලට ස්ක්‍රීන් ටයිම් එක 10000 එන්නේ. ඒතකොට ඔයා හිතා ගන්න පුළුවන් මේක long term. නමුත් එත්තකම්ම consistent වෙන්නේ නැහැ කියන එක නෙමෙයි. ඔයගලන්ට දක්ෂතාවය තියෙනවා නම් සහ උනන්දුව තියෙනවා නම් අවුරුද්දෙන් උනත් consistent වෙන්න පුළුවන්. සමහර අය මාස 7-8න් consistent වෙලා තිනවා. මට නම් අවුරුදු 4ක් විතර ගියා. ඉතින් ඒක කෙනාගේ ඒ විදිය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. නමුත් ස්ක්‍රීන් ටයිම් එක 10000 ගේන් කරගන්න පුළුවන් තරම් 10000 hours ගේන් කරගන්න පුළුවන් තරම් උනන්දු වෙන්න ලයිව් මාකට් එකේ පුළුවන් තරම් කාලය ගත කරන්න. ඒ අනුව තමයි ඔයගොල්ලන්ගේ ස්කිල් එක ඩෙවලොප් වෙන්නේ. හොඳයි දැනට එපමණයි. අපි ගොඩක් දේවල් කතා කරා අද වීඩියෝ එකේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ලෙසන් එක අහන්න අමතක කරන්න එපා ලයික් බටන් එක ඔබන්න. ඊළඟට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට ඉෂුස් තියෙනවා නම් ඒ ඔක්කොම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ෂෙයා කරන්න ඔයගොල්ලන්ගේ මිතුරන් අතරේ අපේ අනිත් වීඩියෝ වලට සම්බන්ධ වෙන්න. අපේ Facebook group එකට එන්න. දැන් ඒක ගොඩාක් ට්‍රේඩර්ස්ලා ට්‍රේඩ් කරනවා. ඔයගොල්ලන් තියෙන ප්‍රශ්න ඒකට ඇවිල්ලා බය නැතුව අහන්න. අපි උදව් කරන්න. ඊළඟට අපේ Facebook page එකකට සම්බන්ධ වෙන්න. හැමෝම නැවතත් අලුත් වීඩියෝ එකකින් සුබ දවසක්.